හරියා ඔය ප්‍රශ්න ගැන හිතන්න ඕන දෙයක් නෙමෙයි බං. ඔය ප්‍රශ්නේදී උඹ හොඳට පුරුෂ ශක්තිය අරගන්න ඕනේ. ඒ කියන්නේ බං උඹ නිකන් අහිකුන්ට කැමරිච්ච නයා වගේනේ බං. මං නම් කියන්නේ අරියා උඹ තව ටිකක් හැදෙන්න ඕන බං. ඉඳලා හිටලා හරි අලු කෙහෙල් ටිකක් කාපන්. ආන්න එනවා චරිත මචං. අඩ මොක්ක? ඕක කොටු පැයින්න උපතේ මචං හරිද? උගේ කෑල්ල බෙමියත් එක්ක කොටු පයින්නවා ඌ වෙන කෑල්ලෙත් එක්ක කොටු පයින්නවා. උඹ උගෙන් ඇඩ්වයිස් එකක් අරන් ගේමක් ගහගනි. උඹට හරියනවා මචං. අම්මට බොක්ක ඉතින් මොකෝ වෙන්නේ ඈ? බංකුවක් උඩටලා ඉඳගෙන බද්ද කේස් එක. මාර කේස් එක තරුෂ වෙලා තියෙන්නේ. අද තරියාගේ කෑල්ල කතා කරලා ගෙදරට එන්න කියලා. අම්මයි තාත්තයි කවුරුත් ගෙදර නෑලු අයියා විතරයිලු ගෙදර ඉන්නේ. මේ මුට ගෙදරට පයින් බැරුව මං ඉන්නේ. උන්ට බය තියෙන්නේ බං බය තියෙන්නේ. බයක් නෙමෙයි බං මට තියෙන්නේ මං බය නැහැ. දැන් මං මේ වෙලාවේ ගියොත් බං මට මුකුත් කරගන්නවත් බෑ හරියට. මොකද හදිසියෙවත් අම්මයි තාත්තයිවත් ආවොත් එහෙම මට අර පොඩි චකිතයක් බං තියෙන්නේ. ඒකනේ බං. ඕකට කියන බය නෙමෙයි. උඹට පුරුෂ ශක්තියක් නෑ බං. මේ තරුෂ පුරුෂ ශක්තිය වැඩි කරගන්න ක්‍රමයක් නැද්ද? තියෙනවා. පුරුෂ ශක්තිය වැඩි කරගන්න හොඳම බෙහෙත ගුලිය. ගුලිය. අපි ගිහිල්ලා දැන් ගුලියක් කමු.